අදත් ආයිබෝන් කියලා පිළිගන්නවා එල්ලසඩ YouTube channel එකත් එක්ක එකතුණු මගේ යාළුවෝ හැමෝමම ඉතින් අද මම මේ වීඩියෝෙන් ඔයගොල්ලන්ට ගේන්න යන්නේ රුපියල් 54000කට වගේ ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන් සුපිරි PC එකක්. ඉතින් ගොඩක් කට්ටිය කිව්වා මේ ලොකු ගණන් වලට PCs හදන්න එපා බජට් රේන්ජ් එක යන PC එකක් හදන්න කියලා. ඉතින් ඒකින්ද තමයි මම අද මේ ගයිඩ් වීඩියෝ එක ඔයගොල්ලන්ට ගෙනාවේ. ඉතින් මේක ගයිඩ් වීඩියෝ එක මේක PC build එක නෙමෙයි. ඒකත් මතක් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් පල්ලෙහා තියෙන රස subscribe button එක ඔබලා මාව subscribe කරන්න. ඒ වගේම ඊට හැපි තියෙනවා bell icon එකත් ඒකත් all දාගන්න. ඒකට මම දාන හැම වීඩියෝ notification එක ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම LS Instagram එක follow කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩ කතා නොකර යමු වීඩියෝ එකට. කොහොමද මේ PC build guide එක මෙන්න මේ PC build එකේ මොනවද components කියලා බලන්න. එහෙනම් අපි යන් වීඩියෝ එකට. ඉතින් අද මම මේ බිල්ඩ් එක කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ ගයිඩ් වීඩියෝ කරන්න බලාපොරොත්තු වෙන්නේ chamacomputers.lk කියන මෙන්න මේ වෙබ්සයිට් එකෙන්. ඉතින් කලින් මම වීඩියෝ එකක් ගෙනා මේ Chama Computers එකෙන් බිල්ඩ් එකක් ගයිඩ් වීඩියෝ එකක් කරපු වීඩියෝ එකක්. ඉතින් ඒක ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. දැන් උඩ වැටෙන iCard එකෙන් ඒකත් ඔයගොල්ලන්ට ඕන නම් ගිහින් බලා ගන්න පුළුවන්. ඉතින් අද ගේන්නේ යන්නේ පොඩ්ඩක් අඩු බජට් එකකට යන එකක්. ඒ වගේම මතක් කරනවා මේකේ මම සිස්ටම් එක විතරයි හදලා ඔයගොල්ලන්ට පෙන්නන්නේ. මම මෙතනදී monitors ඒ වගේම keyboard mouse UPS වගේ දේවල් මෙතනදී add කරලා නැහැ. ඒකත් මතක් කරනවා. ඉතින් අපි බලමු මොකද්ද පළවෙනියට මේකේ processor එක කියලා. ඉතින් මම මෙතනදී මේකේ processor එක විදිහට කලින් මම මේ වීඩියෝ කරන කලින් මම quotation එකක් හදාගත්තා. ඉතින් මම තෝරගන්නේ Intel second gen processor එකක්. Intel second gen used processor එකක් තමයි තෝරගන්නේ. ඉතින් මේකෙන් ගොඩක් බඩු used ඒවා තමයි වෙන්නේ. ඉතින් මෙන්න මේ i5 second gen processor එක තමයි මම මෙතනදී තෝරගන්නේ මේ build එකට. මෙන්න මේ guide video එකට. ඉතින් මෙන්න මේ processor එක i5 second gen processor එකක්. ඉතින් මේක 2400 කියලා තමයි එන්නේ. ඉතින් මේක 32 nanometer ඒකත් මතක තියාගන්න. මේක lithography process එක. මේක දැනට නම් discontinue කරලා තියෙන එකත් මතක් කරගන්න. ඒ වගේම මේකේ cores 4යි එන්නේ. ඒ වගේම threads 4යි එන්නේ. ඒ වගේම base frequency එක වෙන්නේ 3.1 GHz. ඒ වගේම max turbo frequency එක වෙන්නේ 3.4 GHz. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේක DDR3 version RAM තමයි මේකේ support කරන්නේ. ඒ වගේම මේක max RAMs ගන්න පුළුවන් වෙන්නේ 32GB වෙනකන් විතරයි. ඒ වගේම මේකේ මේ තියෙන මේ onboard graphics තියෙනවා. මේකේ HD graphics තියෙන මේ Intel වගේ. ඉතින් මේකේ shortcut එක වෙන්නේ LGA 1155 shortcut එක. ඉතින් අපි මේක පළවෙනි quotation එකට add කරගමු මෙන්න මේ විදිහට. ඉතින් මේක රුපියල් 7500ක් වෙන්නේ. ඉතින් ඊළඟට අපිට motherboard එක තෝරගන්න වෙනවා. ඉතින් මම මෙතනදී motherboard එක විදිහට තෝරගන්නේ 3rd gen සහ 2nd gen support කරන motherboard එකක්. ඉතින් මේක 3rd gen motherboard එකක් කියලා මට කියන්න පුළුවන්. ඉතින් මම මෙතනදී use products වලට ගිහිල්ලා ඉතින් මම මෙතනදී මෙන්න මේ රුපියල් 8500ට තියෙන මෙන්න මේ motherboard එක තමයි තෝරගන්නේ. ඉතින් මෙන්න මේ motherboard එක මෙන්න මේ උඩ එක නෙමෙයි මෙන්න මේ පල්ලෙහා එක. මෙන්න මේ H61 3rd gen motherboard එක තමයි මම මේ build එකට තෝරගන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේකේ specs නම් බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ RAM slots දෙකයි තියෙන්නේ. ඉතින් අර budget එක මම cut down කරන්න ඕනේ හින්දා තමයි මම මෙන්න මේ motherboard එක add කරගෙන තෝරගන්නේ. ඉතින් මම මේක රුපියල් 5300ක් වගේ වෙන්නේ. ඒ වගේම මේකේ heating ගොඩක් හොඳ නෑ. සාමාන්‍යයෙන් තියෙනවා heat sink එකක් බලා ගන්න පුළුවන් මෙතන. ඒ වගේම VRMs වලට නම් මෙතන තාම heat sink එකක් ඇවිල්ලා නැහැ. ඉතින් මේක RAM slots දෙකයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේක 5300ක් මේකත් add කරනවා මේ build එකට. ඉතින් ඊළඟට මේ guide video එකට මම මේ විදිහට add කරනවා. ඊළඟට අපිට බලා ගන්න ඕන වෙනවා අපේ graphic card එක. ඉතින් මම මෙතනදී processor එකේ onboard graphic තිබුණත් මම මෙතනදී graphic card එකක් add කරගන්නවා. ඉතින් මම මෙතෙන් graphic card එක විතර තෝරගන්නේ used graphic card එකක් 1GB. මෙන්න මේ GTX 561GB graphic card එක ලොකු graphic card එකකට මම මෙතනදී යන්නේ නැහැ. ඉතින් මේක 3 months warranty එකක් එක Chama Computers එකකින් ගන්න පුළුවන්.
ඉතින් මම මේ කරන්නේ ගයිඩ් වීඩියෝ එකත් ආයෙත් මතක් කරනවා. ඉතින් මේක GTX 560 කාඩ් එක මෙන්න මේක 1GB graphic card එක මේක රුපියල් 6500ක් වගේ වෙනවා. ඉතින් ලොකු විස්තරයක් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් මේ heat sinks අපිට බලා ගන්න පුළුවන් මේක Asus එකක් තමයි මේ picture එකක් විතර දාලා තියෙන්නේ. ඉතින් මේකේ මොන වර්ගයෙන් තියෙන්නේ කියලා මෙතන මේගොල්ලෝ කියලා නැහැ. ඉතින් ඊළඟට අපිට ඕන වෙන අපේ RAM තෝරගන්න. ඉතින් මම මෙතනදී අපේ RAM slots දෙකක් තියෙන හින්දා මම මෙතන මෙන්න මේ DDR3 8GB එක RAM එකක් තෝරගන්නවා. ඉතින් මෙන්න මේ RAM එක 1600 MHz වලින් run වෙන. ඉතින් මෙන්න මේක තමයි මම මෙතනදී තෝරගන්නේ මෙන්න මේ guide video එකේ RAM එක විදිහට. මේක DDR3 8GB RAM එකක්. ඉතින් මේක ලොකු මුදලක් වෙන්නේ නැහැ. මේක රුපියල් 7800ක් වගේ තමයි වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ හිතනවා ඉතින් මේ 4GB දෙකක් දාලා මේක ෆුල් කරගන්න පුළුවන්නේ. මොකද මේ කෙලින්ම 8GB එකකට යන්නේ කියලා. ඉතින් මම 8GB එකකට යන්නේ කෙලින්ම එකක් මේකේ price එක අඩුයි 4GB දෙකක් ගන්නවට වඩා. ඒ වගේම අපේ RAM slots දෙකයි තියෙන්නේ. ඔයගොල්ලෝ ඉදිරියේදී මේක අප්ග්‍රේඩ් කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයගලන්ට පුළුවන් තව RAM එකක් 8GB ගහ ගන්න. ඉතින් මෙන්න මේ 7800ක් වගේ වුණේ මම මේකත් මේ විතර ඇඩ් කරගත්තා මේ quotation එකට. ඉතින් ඊළඟට අපිට power supply එක තෝරගන්න වෙනවා. මම මෙතන UPS එකක් ඇඩ් කරන්නේ නැහැ. ඉතින් power supply එක විදිහට මම තෝරගන්නේ brand new power supply එකක් CORSAIR brand එකේ එන 450 watt. ඉතින් අපිට ලොකු power supply ගන්න ඕන වෙන්නේ නැහැ මේකට. ඉතින් ඒකේ හින්දා මම තෝරගන්නවා CORSAIR CV 450 80+ bronze certification එකත් එක්ක තියෙන මෙන්න මේ power supply එක. මේක රුපියල් 9500ක් වගේ වුණේ මම මේකත් ඇඩ් කරගන්නවා මේ build එකට. ඉතින් මේ power supply ගැන කතා කරොත් මේක අපිට සාමාන්‍ය කේබල් ටික හම්බ වෙනවා. හැබැයි මේක module වලවත් semi module වලවත් full module වලවත් නෙමෙයි. ඉතින් මේකේ සාමාන්‍ය විදිහට එන සාමාන්‍ය power supply එකයි. මේක විශේෂත්වයක් විදිහට තියෙන මේක 80+ bronze certification එක තියෙන එක. ඉතින් ඊළඟට අපිට ඕන වෙනවා SSD එකක් තෝරගන්න. ඉතින් මම මෙතනදී SSD එකකුත් ඇඩ් කරගන්නවා. ඒකත් මතක් කරනවා. ඉතින් SSD එකක් කිව්වා මම NVMe එකක් නෙමෙයි M.2 port එකේ එන එක නෙමෙයි තෝරගන්නේ. NVMe වත් SATA M.2 එකක්වත් නෙමෙයි. අපිට SATA normal port එකට එන. ඒ කියන්නේ අපේ සාමාන්‍ය hard disk ගන්න port එකට එන SSD එකක් තමයි තෝරගන්නේ. මෙන්න මේ ලොකු. මෙන්න මේ ලොකු SSD එකක් තෝරගන්නේ M.2 SSD එකක් නෙමෙයි. මේක 1 to 8GB SSD එකක්. මේක SanDisk brand එකේ එන. ඉතින් මේක රුපියල් 4500ක් වගේ තමයි උනේ. ඉතින් මම මේකත් මේ විදිහට quotation එකට add කරගන්න. ඉතින් ඊළඟට අපිට hard එකක් ඕන වෙනවා. hard disk එකක් ඕන වෙනවා. ඉතින් මම මෙතනදී hard disk එක විදිහට තෝරගන්නේ 500GB වගේ පොඩි hard disk එකක්. මොකද මේක මම ලොකු ගේමින් වත් වීඩියෝ එඩිටින් වත් නෙමෙයි කරන්න බලාපොරොත්තු වෙන්නේ හින්දා. ඉතින් මම මෙන්න මේ විදිහට 500GB hard disk එකක් තෝරගන්න. මේක රුපියල් 3300ක් වගේ තමයි උනේ. ඉතින් මම මේක මේ ස්පීඩ් වැඩිද දන්න මේ වීඩියෝ කරනවා. ඉතින් මෙතනදී කලින් අර ප්‍රොඩක්ට්ස් ටික තෝරගෙන තිබුණා හින්දා මම මේව ටක් ගාලා මේ ටික කෙලවෙන්න යන්නේ. ඉතින් මම මෙතනදී ඔයගොල්ලන්ට වැදගත් වෙන දේවල් ටික විතරයි කියන්නේ. අනිත් දේවල් වැදගත්ම හිතන දේවල් ටික විතරයි මම මෙතනදී කියන්නේ. ඊළඟට කූලින් ෆෑන් එකක් තෝරගන්න වෙනවා මේ අපේ CPU එක කූල් කරගන්න. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට යන්න පුළුවන් ස්ටොක් කූලර් එකට. ඉතින් ස්ටොක් කූලර් එකට තමයි යන්න වෙන්නේ කොහොමත්. ඉතින් මට මෙතනදී ප්‍රශ්නයක් ආවා ඇයි අපිට ආෆ්ටර් මාකට් එයා කූලර් එකට යන්න බැරි කියලා. ඉතින් මම මෙතනදී මේ ආෆ්ටර් මාකට් එයා කූලර් එකක් බැලුවා. ඉතින් මෙන්න මේකේ අර LED පෝට් එකට ගහන්න මේ අර අපේ මදර්බෝඩ් එකේ නැති හින්දා. ඒ කියන්නේ මෙන්න මේකේ අපේ RGB පෝට් එකක් තියෙනවනේ. ගහන්නේ RGB පෝට් එකක්. අපේ මදර්බෝඩ් එකට කනෙක්ට් වෙන. ඉතින් එන්නේ මදර්බෝඩ් එකේ මම තෝරගත්තු මදර්බෝඩ් එකේ RGB පෝට් එකක් නැති හින්දා තමයි මම ආෆ්ටර් මාකට් එයා කූලර් එකට යන්නේ නැත්තේ. ඉතින් ආෆ්ටර් මාකට් කූලර් එකට යන්නේ නැත්තේ ප්‍රධාන හේතුව ඒක තමයි. ඉතින් මම අර කලින් ඔයගොල්ලෝ මතක ඇති මම ලක්ෂයකට PC build එකක් කියලා ගයිඩ් වීඩියෝ එකක් කරා ඔයගොල්ලෝ මතක ඇති. අන්නේ වීඩියෝ එකේ තියෙන්නේ මම ඒකේ දැම්මේ මෙන්න මේ Cooler Master H410R RGB කූලර් එක මට මතක විදිහට. ඉතින් එන්නේ කූලර් එක දැම්මහම ඊට පස්සේ මට මේ මතක් වුණා මේ මදර්බෝඩ් වලට මේ RGB පෝට් එකක් නැති නෑ නේද කියලා. ඉතින් ඒක හින්දා මම එතනදී ආයෙත් ඒ වැරද්ද කරන්නේ නැති වෙන්න මම මෙතනදී
මෙන්න මේ ස්ටොක් කූලර් එක තෝරගන්නවා Intel ලගේ න. ඔයගොල්ලෝ හොඳ මදර්බෝඩ් එක තෝරගන්නවා නම් ඔයගොල්ලෝ used එක තෝරගන්නවා නම් ඔයගොල්ලන්ට පුළුවන් කෙලින්ම after market එකට යන්න. ඉතින් මම මෙතනදී මට RGB නැති normal after market කූලර් එකක් බලා ගන්න බැරි වුණා. ඉතින් ඒකේ ඉන්න තමයි මම මෙන්න මේ shop එකේ මේ website එක මට බලා ගන්න බැරි වුණා අර RGB නැති after market air cooler එකක්. ඉතින් ඒකේ හින්දා මට එහෙම එකක් හොයාගන්න බැරි වුණේ හින්දා තමයි මම මෙතනදී Intel ලගේ on board එකට stock වෙන cooler එකට යන්නේ. නැතුව මම අර RGB නැති එකක් තියෙනවා අනිවාර්යෙන් ඒක ඇඩ් කරනවා නම් මම මේක රෙකමන්ඩ් කරන්නේ මේ Intel ලගේ stock cooler එක ඔයගොල්ලෝ රෙකමන්ඩ් කරන්නේ used products වලට භාවිත කරන්න කියලා. ඉතින් used product වගේම දැන් එන අලුත් Intel ලගේ stock cooler එකත් මම හොඳයි කියනවා නෙමෙයි. performance හොඳයි, සාමාන්‍යයෙන් හොඳයි. හැබැයි අපිට ගොඩක් මොකක් heavy workload එකක් කරනවා නම් ඔයගොල්ලන්ට අනිවාර්යෙන් after market air cooler එකට යන්න වෙනවා. ඉතින් මම ඒක හින්දා RGB ප්‍රශ්නේ හින්දා ඉතින් මම යනවා Intel ලගේ normal cooler එකකට මේක 1155 කියන socket එකට එන්න cooler එක. ඉතින් ඊළඟට අපිට ඕන වෙනවා අපේ casing එක. ඉතින් මම මෙතනදී casing එක විදිහට තෝරගන්නේ අපේ ගොඩක් ප්‍රියතම වගේම ගොඩක් කට්ටිය කැමතිම casing එකක් වෙන්න CORSAIR. casing එක නෙමෙයි CORSAIR නෙමෙයි FANTECH casing එකක්. ඔයගොල්ලෝ හැමෝම දන්න FANTECH VG80 කියන ගේමින් මේ casing එක තමයි තෝරගන්නේ මම මේ build එකට මේ guide video එකට. ඉතින් මෙන්න මේ casing එක මම තෝරගන්න ප්‍රධාන හේතුවක් තියෙනවා. ප්‍රධාන හේතු දෙකක් තියෙනවා. ඉතින් මේකේ පළවෙනි එක තමයි මේක මෙන්න මේ gaming casing එකක් වගේම මේක අපිට stock fans 4ක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් stock fans 4ක් එනවා කියන්නේ අපිට මේ මොනවාක්වත් fans ගන්න ඕන වෙන්නේ නැහැ. ඉතින් ඒක තමයි මම දකින්නේ මේකේ එක විශේෂත්වයක් වෙන්නේ. ඒ වගේම මේක අර ලස්සනක් තියෙන හින්දා තමයි මම ඊළඟට මේක තෝරගන්නේ. ඉතින් මේක රුපියල් 8500ක් වගේ තමයි උනේ. මම මේකත් මෙන්න මේ විදිහට quotation එකට add කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන මම මෙන්න මේ විදිහට මේ price එකට මෙන්න මේ price list එකට මෙන්න මේ විදිහට quotation එක හදාගත්තන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට අපිට 53400ක් වගේ quotation එක හැදිලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මට මේක කරන්න මේ guide එක ඔයගොල්ලන්ට ගිහින් ඕනේ. ඉතින් මම ආයෙත් මේකේ මොනවද මේකේ අපේ product list එක මම කියන්න i5 second gen 2400 processor එක තෝරාගත්තේ ඒක 7500යි උනේ. ඒ වගේම H61 third gen motherboard එක තෝරාගත්තේ මේක 5300යි උනේ. ඒ වගේම GTX 560 1GB card එක මේක රුපියල් 6500යි. ඒ වගේම AITC කියන මම නම කිව්වා හරියට දන්නේ කොහොම හරි DDR3 8GB RAM එක මේක රුපියල් 7800යි. ඒ වගේම CORSAIR CV 450 watt 8+ bronze power supply එක මේක brand new 9500යි. ඒ වගේම 128GB SSD එක මේක brand new රුපියල් 4500යි. ඒ වගේම 500GB hard disk එකක් මේක රුපියල් 3300ක් උනේ. ඒ වගේම cooler එක අපේ stock cooler එක Intel ලගේ ඒක තෝරගත්තා රුපියල් 500යි උනේ. ඒ වගේම FANTECH casing එක CG80 gaming casing එක මේක රුපියල් 8500ක් වගේ තමයි උනේ. ඉතින් මේ ඔක්කොම එකතු වුණාන් පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙන 53400ක් වගේ වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම අද මේ guide video එක ඔයගොල්ලෝ අතට ගෙනාවේ. ඉතින් අදට මෙච්චරයි මෙන්න මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට කියන්න ඕන උනේ මොකක්ද තේරුණා නම් ඉගෙන ගත්තා නම් දැනගත්තා නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම මේ වගේ PC build එකක් හදන්න බලාපොරොත්තු වෙන යාළුවන්ට අනිවාර්යෙන් share කරන්න. යාළුවා මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඒ වගේම පල්ලා comment section එකේ අනිවාර්යෙන් comment එකක් දාන්න. ඔයාගේ අදහස ගැන මේ වීඩියෝ එක සම්බන්ධයෙන්. ඉතින් මට ඒක ගොඩක් වැදගත් වෙයි. ඒ වගේම පල්ලා තියෙන රොත්පාත් subscribe button එක ඒකත් click කරලා ඊට හැපෙන bell icon එකෙත් all දා ගන්න. ඒ වගේම LS Instagram එකේ follow කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මගේ නම ලහිරු. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. ඔයාලට සුබම සුබ දවසක් වේවා.